ඔවාපි උදෑසන අද කාලේ මුල් තීරයේ සිට පටන් ගත්ත ගමන අපේ මේ හතරවෙනි අදියර ඔන්න උදේ පාන්දර මාළු දැලක් අදිනු. මම පොඩ්ඩක් නැගෙනහිර තරණයට වර්ෂාවෙන් බාධා පොඩ්ඩක් ඇති වුණා. ගොඩ ඉහිලන් යන්නේ අපි දැන් මුඳායින දිගේ. නායකතුමා ඉන්නෝ විසුරු ඉන්නෝ. ඇත්තට වහින්න සුලන් තත්ත්වයත් එක්ක මේක බීච් එක අයින් දෙක අපිට යන්න ඉතාමත් අපහසුයි. සුලන් තත්ත්වය අටිය යනවා ඉස්සර. සුලන් තත්ත්වය ඇත්තට තමයි මුලක වැස්සත් පැත්තට වැටෙන වැස්ස අපි කට්ටි යනවා සෙට් එක ඔන්න දැක්කනේ එන්න කුඩේට වෙනද මර්ද මුණ අපි දැන් ඉන්නේ නැගෙනහිර තරණය. මර්ද මුණයි බීච් දිවා ආහාරය පසුව අපි නැවතත් නැගෙනහිර තරණය ආරම්භ කරනවා. කල්හා බර දැන් අපි ගමන ආරම්භ කරනවා. නැගෙනහිර තරණයේදී අපිට තවත් හමුණු ස්ථානයක් තමයි සී ෆොරස්ට්. මේ ගස් ඔක්කොම සමාන්තරව තමයි ඇදිලා තියෙන ලස්සනට. නිකන් මේ නුවර එළිය වගේ ඇදිලා තියෙන. අද දවසේ වැලා හවස පොඩ්ඩක් ඉර ලාවට වගේ පායලා තියෙන. නැගෙනහිර මුහුදු වෙලා දිරේ. පොඩ්ඩක් හෙමින් හෙමින් ඉර බැහැගෙන යනවා. කාලතිව සිට ආපු නැගෙනහිර තරණේ මේ විනේට අපි දැන් අවසාන තැනට ඇවිල්ලා ඉන්නේ. කරු කංජි කුඩායි අපිට එතනින් තමයි අපි අද දවස රහසම වෙන්නේ. කිලෝමීටර් 20ක් අපි ආවා. හෙට කළු කංජි කුඩායි සිට අදියෙම්පත්තුර යන තැන අපි බලාපොරොත්තු වෙන්නේ. වෙලාව තිබ්බොත් කල්ලඩි පාලමෙන් අවසන් කරන තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි අදට සමු ගන්නවා. අපි ආයෙත් හෙට උදෑසන හමු වෙමු. මම ට්‍රැවල් විත් ජීවා.